ඒ වල හරියටම ඔයාලා මවුස් එක අරන් ගිහිල්ලා මෙන්න මේ A උඩින් එකපාරක් ක්ලික් කළාට පස්සේ මොකද වෙන්නේ? පල්ලෙහාටම ලකුණු වෙනවා. රයිට්. එතකොට පල්ලෙහා තියෙන සෙල් එක දක්වාම ඕක සිලෙක්ට් වෙලා තියෙනවා. එතකොට ඔය ලයින් එකක් අපි හඳුන්වනවා කොලම් එකක් කියලා. ඔය ලයින් එකක් අපි කොලම් එකක් කියලා හඳුන්වනවා. ඊළඟට මේ පැත්තෙන් තියෙනවා බලන්න 1 2 3 4 5 කියලා ඔය විදිහට තියෙනවා. එතකොට මේ එකක් මේ එක උඩින් ඔයාලා ගිහිල්ලා ක්ලික් කළොත් මේ පැත්තේ සම්පූර්ණ ලයින් එකම සිලෙක්ට් වෙනවා. ඒක අපි හඳුන්වනවා රෝ එකක් කියලා. එතකොට මෙහෙම පල්ලෙහාට තියෙනවා කොලම්, මේ පැත්තට තියෙනවා රෝ. එතකොට මේ එක කොටුවකට කියනවා සෙල් එකක් කියලා. එතකොට මේ පැත්තෙන් මේ C කියන කොලම් එක එනවා, මේ පැත්තෙන් මේ 3 කියන රෝ එක එනවා, මේ දෙන්න මෙතෙන්දි එකතු වෙනවා. එතකොට මෙන්න මේ කොටුව, මෙන්න මේ සෙල් එක හඳුන්වනවා C3 කියලා. C3. එතකොට ඔයාලා මේ Excel sheet එකේ තියෙන ඕනිම කොටුවක් උඩින් ගිහිල්ලා ඕනිම සෙල් එකක් උඩින් ගිහිල්ලා ක්ලික් කළොත් මෙන්න මෙතන වැටෙනවා ඒකට අයත් සෙල් නේම් එක. රයිට්. එතකොට Excel ගත්තට පස්සේ Excel වල මුලින්ම අපි තේරුම් ගන්න ඕනේ ඔන්න ඔය කාරණේ. මොනවද සෙල් එකක් කියලා කියන්නේ, මොනවද රෝ එකක් කියලා කියන්නේ සහ මොනවද කොලම් එකක් කියන්නේ කියලා. රයිට්. එතකොට මම හිතනවා මේ එකෙන් ඔයාලට මේ Excel sheet එක ගැන යම්කිසි අවබෝධයක් එන්න ඇති කියලා. රයිට්. ඊළඟට දැන් අපි මේ Excel sheet එක ගැන තවත් අවබෝධයක් ලබා ගන්න මම මෙන්න මෙහෙම දෙයක් කරනවා. මෙන්න මේ මෙතන A තියෙනවා, A column එක තියෙනවා, මේ පැත්තෙන් එක කියන රෝ එක තියෙනවා. මේ දෙක ඇදලා මෙන්න මෙතන හැදෙනවා. මෙන්න මේ කොටුව අපි මෙන්න මේ සෙල් එක අපි හඳුන්වනවා A1 කියලා. මම A1 සෙල් එකේ යම්කිසි අගයක් දානවා. මම දානවා මෙන්න මෙතන 5යි කියලා. රයිට්, මෙතන 5යි කියලා අගයක් දානවා. රයිට්. දැන් මෙතන මං 5යි කියලා අගය දැම්මට පස්සේ මෙන්න මේ කාරණාව අපි හොඳට මතක තියාගන්න ඕන. පළවෙනි දේ තමයි මෙන්න මේ A1 කියන සෙල් එකේ තියෙන අගය තමයි 5. එතකොට 5 කියන අගය තියෙන්නේ A1 කියන සෙල් එකේ. A1 කියන සෙල් එකේ තියෙන්නේ 5 කියන අගය. 5 කියන අගය තියෙන්නේ A1 කියන සෙල් එකේ. ඕක තමයි මූලිකම දේ. රයිට්. එතකොට මේක තුලින් තමයි ඉස්සරහට අපිට ස්ටෙප් ස්ටෙප් මේ Excel ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඉස්සෙල්ලා කියපු කාරණාව සහ දැන් කියපු කාරණාව ඔළුවට දාගත්තා නම් එතනින් එහාට කිසිම ගැටලුවක් නැතුව අපිට Excel කරගෙන යන්න පුළුවන්. රයිට්. දැන් මම මෙහෙම දෙයක් කරනවා. මම මේකේ මුලින්ම මේක අඳුන ගන්න මම මෙතන A1 සෙල් එකේ 5යි කියලා දානවා, B1 සෙල් එකේ දානවා 10යි කියලා. එතකොට මට මේකේ උත්තරේ ගන්න ඕන. මම දැනට මෙන්න මෙහෙම දෙයක් කරනවා. මුලින්ම අපිට මේක එකතුවක් ගන්න නම් අපි මුලින්ම සමාන කිරීම ටයිප් කරන්න ඕනේ. අපිට එකතුව ගන්න අවශ්‍ය තැන සමාන කිරීම දානවා A1 එකතු කිරීම B1. ඊට පස්සේ enter button එක ඔබනවා. enter button එක එබුවට පස්සේ මෙන්න මෙතනින් අපිට උත්තරේ එනවා. රයිට්. එතකොට මෙතන 5යි 10යි එකතු වෙලා ඔන්න උත්තරේ ආවා කීයද? මෙතන 15යි කියලා උත්තරේ එනවා. රයිට්. දැන් මම පොඩි ප්‍රශ්නයක් අහනවා. දැන් අර ඉස්සෙල්ලා කියපු කාරණාවත් එක තමයි මේ ප්‍රශ්නේ අහන්නේ මම. දැන් මෙතන මේ 5 කියන අගය වෙනස් කළොත් මම මේ 5 කියන අගය වෙනුවට මෙතෙන්ට 10 කියලා දානවා. එතකොට මේ අවසානයේ C1 වල තියෙන අගය වෙනස් වෙයිද නැත්නම් ඔහොමම තියෙයිද? රයිට්. බලන්න ස්ක්‍රීන් එක මොකද වෙන්නේ? මේකට මම 10 කියලා දැම්මොත් මෙතන තියෙන අගය 20යි කියලා වෙනස් වෙනවා. ඒකට හේතුව මොකද්ද? අපි මෙතෙන්ට මේ C1 එකට දුන්නේ මොකද්ද? C1 එකට දුන්නේ සමානයි A1 එකතු කරන්න B1 කියලා තමයි මෙයාට කිව්වේ. එතකොට මෙයා දන්නේ මොකද්ද? මෙයා දන්නේ ඒ අදාළ සෙල් එක. එයා දන්නේ සෙල් එකේ අගය කොච්චරද තියෙන්නේ කියලා. එතකොට අපි අගය වෙනස් කළාම මෙතෙන්ට ගානට අදාළ උත්තරේ හරියට වැටෙනවා. රයිට්? ඔන්න ඕක තමයි මූලිකවම තේරුම් ගන්න අවශ්‍ය දේ. රයිට්. ඊළඟට කතා කරන්න තියෙන්නේ රයිට්. ඊළඟට කතා කරන්න තියෙන්නේ Excel වලදී කොහොමද සංඛ්‍යා දෙකක් එකතු කරන්නේ කියලා. රයිට්. මුලින්ම මම මේ A1 සෙල් එකේ දානවා 10 කියලා. ඊළඟට B1 සෙල් එකේ දානවා 5 කියලා. එතකොට මේ දෙන්න එකතු කරලා මෙන්න මේ C1 කියන සෙල් එකේ උත්තරේ ගන්න ඕන. රයිට්. එහෙනම් මං මුලින්ම මේකේ සමාන කිරීම දානවා. සමානයි A1 එකතු කරන්න B1 සමානයි A1 එකතු කිරීම B1. එතකොට ඊළඟට අපි කරන්නේ enter button එක ඔබනවා. Enter button එක එබුවට පස්සේ මෙන්න මෙතන ආන්සර් එක එනවා. රයිට්. ඔන්න ඔය විදිහට මේක තුල අපිට සංඛ්‍යා දෙකක් එකතු කරගන්න පුළුවන්. රයිට්. දැන් උදාහරණයක් විදිහට දැන් මෙතන 10 දානවා. මෙන්න මෙතන මේ C3 කියන සෙල් එකේ මං 5 කියලා දානවා. එතකොට A1 එකතු කරන්න ඕනේ C3 වලට උත්තරේ ගන්න ඕනේ මෙන්න මේ C1 වල. රයිට්. බලමු මේක කොහොමද කරන්නේ කියලා. එතකොට අපිට මේ Excel sheet එකේ ඕනෙම සෙල් එකක වේවා ඒ විදිහට එකතුව ගන්න පුළුවන්. අපිට අවශ්‍ය තැන අපි මුලින්ම සමාන කිරීම දානවා. අවශ්‍ය සෙල් එකට ගිහිල්ලා සමාන කිරීම දෙනවා. ඊළඟට අපිට මුලින්ම එකතු කරගන්න අවශ්‍ය එක්කෙනාව ගිහිල්ලා ක්ලික් කරගන්නවා. A1 click කළා. ඊළඟට අපිට ඕනේ මේක එකතු කරන්න. එහෙනම් එකතු කිරීම දානවා. එකතු කිරීම දාලා ඊළඟට මොකද කරන්නේ? ඊළඟට අවශ්‍ය එක්කෙනාව ක්ලික් කරනවා. ඊළඟට එන්ටර් කළාට පස්සේ අපිට අවශ්‍ය තැන ඔන්න උත්තරේ එනවා. ඒ විදිහට මේ Excel sheet එක තුල ඕනෙම තැනක ඔය විදිහට සංඛ්‍යා එකතු කරන්න පුළුවන්. රයිට්. ඊළඟට අපි බලමු කොහොමද සංඛ්‍යා අඩු කරන්නේ කියලා. රයිට්. මේකත් අර ඉස්සෙල්ලා එකතු කිරීම කළා වගේම තමයි, හරි සරලයි. රයිට්. දැන් මොකද කරන්නේ? ලොකු දෙයක් නැහැ. දැන් මට ඕනේ A1 අඩු වෙන්න ඕනේ B1. ඒ කියන්නේ මේ 10න් 5ක් අඩු වෙන්න ඕනේ. රයිට්. මෙතන මුලින්ම සමානයි A1 අඩු කිරීම B1. එතකොට ඔන්න උත්තරේ එනවා 10න් 5ක් අඩු කරාම 5යි කියලා උත්තරේ එනවා. රයිට්. ඊළඟට කතා කරන්න තියෙන්නේ කොහොමද සංඛ්‍යා දෙකක් වැඩි කරන්නේ කියලා. රයිට්. මෙතන මම අගයක් දානවා, මෙතන 10 කියලා දානවා, මෙතන 5 කියලා දානවා. රයිට්. ඒ කියන්නේ A1 එකේ 10, B1 එකේ 5. එතකොට මේ දෙන්න වැඩි වෙලා උත්තරේ එන්න ඕනේ C1 එකේ. සමානයි 10 වැඩි කිරීම 5. එන්ටර් බටන් එක ඔබනවා. එතකොට 10 පහෙන් වැඩි වුණාම 50යි. 50 කියලා මෙතන උත්තරේ එනවා. රයිට්. ඊළඟට බලමු සංඛ්‍යාවක් තවත් සංඛ්‍යාවකින් බෙදන්නේ කොහොමද කියලා. දැන් මෙතන ඒකත් හරි සරලයි. මුලින්ම අර කළා වගේම තමයි සමානයි A1 බෙදීම B1 enter. එතකොට මෙන්න මෙතන උත්තරේ එනවා. රයිට්. එතකොට දැන් අපි අද කතා කළා Excel sheet එක කියන්නේ මොකද්ද? කොහොමද මේ Excel sheet එකෙන් අපි කාර්යයන් කරගන්නේ? සහ මේක පැහැදිලිව කොහොමද තේරුම් ගන්නේ කියලා සරලව අපි අද ඉගෙන ගත්තා. ඒ වගේම එකතු කිරීම, අඩු කිරීම සහ වැඩි කිරීම සහ බෙදීම අපි අද කතා කළා. රයිට්. රයිට්. ඒ විදිහට අපේ මේ පළවෙනි පාඩම මේ විදිහට නිමා වෙනවා. ඊළඟට අපි දෙවෙනි පාඩමෙන් ඊළඟට ආයි හමු වෙනවා. ඒකත් හමු වෙන්නේ Excel වලම ඊළඟ කොටස අපි මෙතෙන්දි කතා කරනවා. රයිට්. එහෙනම් ඊළඟ කොටසෙන් අපි ආයි යළිත් හමු වෙමු.